හලෝ යාළුවනේ, කොහොමද? අද අපි ආවේ අලුත් වීඩියෝ එකක් අරගෙන. ඉතින් යාළුවනේ, අද අපි කියලා දෙන්න යන්නේ සෝෂල් අයිලන්ඩ් එකේ තියෙන අලුත් බග් එකක් ගැන. ඉතින් යාළුවනේ, අපි සෝෂල් අයිලන්ඩ් එකට ගියා ඔන්න. මේට වහිනවා යාළුවනට ඇහෙනවද දන්නේ නෑ. ඔන්න මං සෝෂල් අයිලන්ඩ් එකට ගියා. දැන් සෝෂල් අයිලන්ඩ් එක මම යන්න ඕනේ. එහා පැත්තේ යන්න ඔන්න මං පෙන්නන්නම්. අර මං ඔතන තියෙනව නේද ෂොප් එක. අන් ඒ ෂොප් එකට යන්න ඕනේ. ඒ ෂොප් එකේ තියෙනවා එතන මිටියක් ඔය එක. ඒ මිටිය ගන්න ඕන. ඔන්න මං ගන්නවා. උන් ඕක තමයි ගන්න ඕනේ යාළුවනේ. එකක් ගත්තාම ඇති. දැන් ඔයාලා අර අලුතේ ඩයිනෝසරස් කෙනෙක් ඇවිල්ලා නේද කහ පාට. ආ එතනට යන්න ඕනේ. එතන තියෙනවා, එතනට ගිහිල්ලා අර මිටිය ඔබන්න ඕනේ. ඉන්න ඔයා දැන් මං යනවා. ඔන්න යාළුවනේ මං මෙතනට ඇවිල්ලා දැන් මං අර මිටිය ඔබනවා. මිටිය ඔබලා අර තියනේ මැදින් අර උස්සට යන්න තියෙනවා. කාන් එතන ගිහිල්ලා මේ මෙගුර නගින්න ඕනේ. ඔන්න මං නැග්ගා. ඉතින් යාළුවනේ දැන් ඕක දැන් ඔහොම තිබ්බට ඇරෙන්නේ නෑ. ඔන්න බලන්න. මම ආ බග් එක කරන් ගියාට වෙන්නේ නෑ. හේතුව අන් අර උඩ අර තියෙන කහ පාට කෑල්ල හින්දා. දැන් මේ කහ පාට කෑල්ල මං අයින් කරනවා. අයින් වෙන්නේ නෑ. මං ඈත තියෙන දැන් ඔය කොටුව අයින් වෙනවනේ. අන් අයින් වුණා. දැන් ඔයාලා ආපහු ඔන්න නෙට්වර්ක් ඔන් කරන තැනට යන්න ඕනේ. ඉතින් යාළුවනේ මං ගියා. ඉතින් යාළුවනේ දැන් පේනවනේ මම ඩයිනෝසරස් එක ඇතුලේ ඉන්නේ. ඉතින් යාළුවනේ අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එක් වෙන්න.